කෙනෙක් ගැන. දානේ මේ උස්සන දානේ හැන්ද මේ අඟුලිමාල කියලා ආපහු හරවාගෙන යද්දී මූණ වෙනස් කරගත්තේ නෑ. අනේ අකම්පිත මුනිවරයා. බැනුම් ඇහෙද්දී සිත වෙනස් නොවන මුනිවරයා. අපිට එක වචනයක් ඇති හිත වෙනස් වෙන්න. එක වචනයක් ඇති හිත වෙනස් වෙන්න. අනේ මේ උත්තමයන් වහන්සේට කෝටි කෝටි වාරයක් නමස්කාර වේවා. ඒ පිනෙන් අපිටත් දරා ගැනීමේ ශක්තිය ඇති වේවා. පුදුම දරා ගැනීමක්, පුදුම ඉවසීමක්. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ ඊට පස්සේ ගොඩාක් චෝදනා එනවා. මේ ඔක්කොම අබිභවා උන්වහන්සේගේ ගුණ තේජස ප්‍රකට කරන්නට වෙලාව. ඊළඟට දැක්කා කල්පයක් පවතින සත්‍ය ක්‍රියාව කරන්න වෙලාව සියල්ල එකට.